මෙතන තියෙනවා MCB එක. MCB එක කියන්නේ මොකද්ද? MCB එක වැඩ කරන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් බලමු. කලින් කතා කරා ගෙදරක තියෙන RCCB එක ගැන. RCCB කියන්නේ ට්‍රිප් ස්විච් එක වැඩ කරන්නේ අනිවාර්යෙන් මිනිසාගේ ආරක්ෂාවට තමයි ගෙදර ඒක සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ වගේම මේ MCB එක කියන්නේ ගෙදරක තියෙන විදුලි උපකරණ වල ආරක්ෂාව. ඒ කියන්නේ විදුලි උපකරණ වල ආරක්ෂාව වගේම විදුලි තාත් ඇදලා තියෙන වයර් වල ඒ වගේම තව මොනවා හරි අපි උපකරණ සම්බන්ධ කරනවා නම් ඒ සියලුම දේවල් වලට ආරක්ෂාව ලැබෙන්නේ මෙයාගෙන් තමයි. ඒ වගේම තමයි පරිපථය අපිට විදුලි සැපයීමෙන් වෙන් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේක ඕෆ් කරාට පස්සේ මෙතනින් පස්සේ යන සර්කිට් වලට විදුලි යමක් සිදු වෙන්නේ නැහැ. අපි අනිවාර්යෙන් ගෙවල් වල වාරයේදී කතා කරන්නේ මේක Peper එකක් කියලා. ඒ වගේම MCB කියලා තමයි ඉන්ඩස්ට්‍රියල් එක ඇතුලේ අනිවාර්යෙන් මේවා තියෙනවා. මේක ගන්න අනිවාර්යෙන් අවශ්‍ය දෙයක් තමයි විදුලි උපකරණ වලට MCB එක. ඒතකොට බලමු මේ MCB එකේ මොනවද මේ තියෙන්නේ කියලා. MCB එකේ උඩින්ම තියෙනවා Maxwell. ඒ කියන්නේ මේක හදලා තියෙන කම්පැනි බ්‍රෑන්ඩ් එක. ඊට පස්සේ මේ C45N කියලා තියෙනවා මේගොල්ලෝ ගැටලොක් නම්බර් එක පාඩ් නම්බර් එකක් විදිහට ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන පල්ලෙහා තියෙනවා 6 ඇම්පියර් කියලා. ඒ කියන්නේ ඇම්පියර් 6යි. මේ MCB එකෙන් පල්ලෙහාට අපිට ඇම්පියර් 6ක් ඇතුළත විදුලි උපකරණ බල්බ් ප්ලග් ඒවා අපිට මේක ගණනය කරලා අපිට ඒ පිළිබඳව නිගමනයකට ඇවිල්ලා මේක වයරින් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ type 2 කියලා තියෙනවා. ඒ කියන්නේ කලින් ඉස්සර කාලේ තමයි type 1, type 2, type 3, type 4 කියලා MCB වර්ග කරලා තියෙනවා. ඒ කියන්නේ දැන් කාලේ වෙනකොට මේක අපිට ගත්තාම MCB එක තියෙන්නේ මෙහෙම නෙවෙයි. ඒ කියන්නේ type C කියලා. ඒ කියන්නේ ගෙදරකට US වලට C නම්බර් එක B C D කියලා අපිට බෙදලා ගන්න පුළුවන්. ඒක ඉස්සරහට බලමු. ඊට පස්සේ මෙතන තියෙනවා 240 ඇරෙයිර 415 වෝල්ට් කියලා. මෙතන පත්‍යාවත ධාරාවකට තමයි මේක තියෙන්නේ. DC වලට බ්‍රේකරුත් තියෙනවා. මෙතන මේ සිම්බල් එකෙන් පෙන්වන පත්‍යාවත ධාරාව. මේ වෝල්ටේජ් එකට අදාළව අපිට මේ බ්‍රේකර් එක පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන M6 මෙතන තව කැටලොග් පාඩ් නම්බර් එකක් ඒගොල්ලෝ දාලා තියෙනවා. මෙතන මේ පල්ලෙහා දෙවනින් ඕගොල්ලන්ට පේනවා ඇති. මෙතන පොඩියට තියෙනවා කිලෝ ඇම්පියර් 7යි කියලා කියන්නේ ඇම්පියර් 7000ක්. කියන්නේ මේ අවුට් වෙන පරිපථයේ ශනිකව කියන්නේ තප්පර ගණනකට කිලෝ ඇම්පියර් 7ක ෂෝට් එකක් කියන්නේ ඇම්පියර් 7ක් මේ පරිපථයේ මේ යන වයර් එකකින් ඇති වුණ ෂෝට් වීමක් මේ බේකර් එක ඇතුලේ ඒක දරා ගන්න පුළුවන්. කියන්නේ සුළු කාලෙකින් මේ බේකර් එක පුපුරන්න නැතුව මුකුත් වෙන්නේ නැතුව මේ ඇම්පියර් 7 දරා ගන්න පුළුවන්. මේක ටෙස්ට් කරන්න ටෙස්ටර් තියෙනවා. ඒවා ගෙදරකට එහෙම බලන්න අපි ඉන්ඩස්ට්‍රියල් එකේ වගේ චෙක් කරන ඩිවයිස් තියෙනවා. ඒ කියන්නේ මේක 7 කිලෝ ඇම්පියර් පැන්නොත් එimhe කිලෝ ඇම්පියර් 7000 ඇම්පියර් 7000 මේක පැය දෙක තුනක් ඉන්න බෑ. ඒ විනාඩි තප්පර ගන්න 4 පාරේ තප්පර 10 පාරේදී අනිවාර්යයෙන් මේක පුපුරනවා මේක. ඊට පස්සේ මෙතන ඒක ඇලෙලා තියෙනවා IEC 157.1 කියලා තියෙනවා. ඒ කියන්නේ මේක ලෝකේ වගේම ලෝකේ වයරින් කරන ස්ටෑන්ඩඩ් තියෙනවා. මේ ස්ටෑන්ඩඩ් එකක් තමයි IEC 157.1. මේක ඒ විදිහට තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ. මෙතන තියෙනවා සිම්බල් එකක්. ඒ කියන්නේ MCB එකේ සිම්බල් එක. මෙතන තියෙනවා එතකොට on off කියන්නේ MCB උඩට තමයි on කරන්නේ. ඊපස්සේ අත්තනම off ඊට පස්සේ තව මෙතන පොඩි දෙයක් තියෙනවා. කියන්නේ ඒක වැදගත් කර්මාන්ත විදුලි කාර්මිකයන්ට කර්මාන්ත වල නියරන විදුලි කාර්මිකව දන්නවා මේ මොකක්ද කියන්නේ. හිල් දෙකක් තියෙනවා. මේ හිල් දෙකෙන් කරන්නේ ලොටෝ වොට් ටැග් අවුට් දාගන්න එක තමයි කියන්නේ. මේ හිල් දෙකට ඇතුළේ මෙහෙම මේ ඩිවයිස් එකක් තියෙනවා. ඒක ලොක් කරගන්න පුළුවන්. මේ දෙක දාලා අපිට ඉබ්බෙත් දාන්න පුළුවන්. ඊට පස්සේ මේ පල්ලෙහාට දාලා ඒක දැම්මට පස්සේ කාටවත් ආයෙ ඔන් කරන්න බෑ. ඒක ඕෆ් කරනකොට අපි ඉස්සරහට ඒ වගේ දේවල් ගැන කතා කරමු. ඊට පස්සේ මෙතන මේ තියෙන MCB එක සම්බන්ධ කරගන්න ආකාරය. මේ MCB එක ඩිම් මවුන්ටින් ටයිප් එකක්. කියන්නේ ඩිම් රේල් එකට සම්බන්ධ කරගන්න පුළුවන්. කියන්නේ මේ MCB එක මෙතන මේ පල්ලෙහායින් මෙහෙම පල්ලෙහාට අදින්න පුළුවන්. ඇදලා දාලා අතහැරියට පස්සේ ලොක් වෙනවා. හරි එතකොට මෙතන MCB කියන්නේ මිනියේටර් සර්කිට් බ්‍රේකර්. MCB මොනවද වෙන්නේ? නේම් ප්ලේට් එක. නේම් ප්ලේට් එක කියන්නේ මෙන්න මෙතන තියෙන මේ දත්ත ටික තමයි නේම් ප්ලේට් එක කියන්නේ. අපි ඒක ගැන කතා කරා පොඩ්ඩකට කලින්. ඒ කියන්නේ නේම් ප්ලේට් එකේ මොනවද තියෙන්නේ කියලා අපි දැනගත්තා. ඊට පස්සේ මෙතන මේක ඇතුළත ක්‍රියාකාරීත්වය කොහොමද? ඉතින් වර්කින් මෙතඩ් එක ඩිසයින් කරලා තියෙන්නේ ක්‍රම දෙකකට ඕෆ් වෙන්න තමයි. ඒ කියන්නේ සරලවම ගත්තොත් MCB එක වයර් එකක් යනවා. වයර් එකකින් කෙලින්ම මුකුත් නොදා බල්බ් එකකට ගන්නවා. කියන්නේ ලයිව් ඒක කිසිම ආරක්ෂාවකුත් නැහැ මුකුත් නැහැ. වගේ ස්විච් එකකින් ඕෆ් කරගන්න පුළුවන්.
ඒක ස්විච් එකක් විදියට ස්විච් එකකින් වෙන වැඩි ඕෆ් ඔන් කරගන්න පුළුවන්. තව ඩිසයින් කරලා තියෙනවා. ඒ කියන්නේ මේකේ ඉස්සරහදී ෂෝට් සර්කිට් එක වන ඕවර්ලෝඩ් ඒ දෙකට තමයි කියන්නේ. පළවෙනිම එක තමයි ෂෝට් සර්කිට්. ෂෝට් සර්කිට් ඒ කියන්නේ ෂෝට් සර්කිට් නම් මේක අනිවාර්යයෙන්ම තියෙන්නේ මැග්නටික් කොයිල් එකක්. ඒ කියන්නේ මැග්නටික් කොයිල් ඕවර්ලෝඩ් නම් තියෙන ද්විලෝහ පටයක් කියන්නේ බයිමෙටල් ස්ට්‍රිප් එක. ඒ කියන්නේ මේ බයිමෙටල් ස්ට්‍රිප් එක කියන්නේ මෙහෙම වර්ග දෙකකින්. ඒ කියන්නේ මෙතන ඔය ලෝඩ් එක වැඩි වෙනකොට මේ ස්ට්‍රිප් එක මේ ලෝහ දෙකක් මේ ලෝහේ දික් වෙනවා. කියන්නේ මේ ලෝහය මෙහෙම ඕවර්ලෝඩ් එකක් වුණාට පස්සේ මේක හිතමු මෙහෙම නැවෙනවා. මෙහෙම ඉස්සරහට මේක ලෝඩ් එක වැඩි මේ ලිවල් වල දික් වෙනවා. ඒ කියන්නේ නැවීමකට ලක් වෙනවා. ඒක එහෙම තමයි ඩිසයින් කරන්නේ. ෂෝට් සර්කිට් එකක් කියන්නේ මොකද? ෂෝට් සර්කිට් එකක් කියන්නේ පළවෙනි ගැන කතා කරලා ෂෝට් සර්කිට් එකකින් වෙන්නේ අපි ගෙදරක ලයිව් නිවුට්‍රල් එක දෙකනේ අපි අනිවාර්යෙන් බල්බ් එකකටද පින් එකකටද ටීවී එකට දෙනවා. ඒ කොහෙන් හරි අපි ගන්න මල්ටි ප්ලග් එකකින් හරි ලයිව් වයර් එක නිවුට්‍රල් එකට ෂෝට් වෙනවා නම් එතන ෂෝට් සර්කිට්. ඒ ෂෝට් සර්කිට් එක ඇතුළට පස්සේ මේක ඇතුලේ ඩිසයින් කරලා තියෙනවා සොලනොයිඩ් කොයිල්. ඒ කියන්නේ කොයිල් එක වටේ වතුම් මැද්දෙන් සොලනොයිඩ් එකක් තියෙනවා. ඒක කොයිල් සාමාන්‍ය අවස්ථාවේදී කොයිල් එකට දෙපැත්තේ චුම්බක ශේෂ්ත්‍රයක් ඇතුළට තියෙනවා. මේක ෂෝට් සර්කිට් එකේදී මේ චුම්බක ශේෂ්ත්‍රය ඉතාමත් වැඩි වෙනවා. ඒ කියන්නේ වැඩි වෙද්දිම ඩිසයින් කරලා තියෙන්නේ මේ සොලනොයිඩ් එක ක්‍රියාත්මක වෙලා මේ මෙතන මේ ඩිවයිස් එකේ මෙකනිසම් එක හදලා තියෙනවා. මේ සොලනොයිඩ් එක ක්‍රියාත්මක වූ ගමන් ඕෆ් කරන්න. ඒ කියන්නේ ඕෆ් වුණාට පස්සේ මෙතන අපිට ආය ඔන් කරන්න ගමන් ඒක ඔන් වෙන්නේ නැහැ. එහෙම තමයි ඒක හදලා තියෙන්නේ. ඒක ඕවර්ලෝඩ් එකක් කියන්නේ ගෙදර අපි ටීවී එකක් කරමු කරන්නේ. එක මල්ටි ප්ලග් එකකට ගහලා තියෙනවා කියලා හිතමුකෝ. අපි ඩිවයිස් දෙක තුනක ඇම්පියර් 6ක් බ්‍රේකරෙන් කියන ඇම්පියර් 10ක් විතර අදිනවා කියලා හිතමුකෝ මේ බ්‍රේකරේ මේ වෙලාවට. එතකොට අක් ගාලා තමයි මේ බයිමෙටල් ස්ට්‍රිප් එක ක්‍රියාත්මක වෙන්නේ. එතකොට මේ ඕවර්ලෝඩ් අවස්ථාවේදී මේ ඇම්පියර් 10දී මේක රත් වීම ලක් වෙලා මේ දිවිලෝට ඉදිරියට ක්‍රියාත්මක වෙලා මෙකනිසම් එක හදලා තියෙනවා. මේ දිවිලෝකට ඉස්සරහ ස්විච් එක වැදුන ගමන් ඒක ගිහලා මේක ක්ෂණිකව ඕෆ් කරනවා. ඊට පස්සේ මෙතන තියෙනවා MCB සිම්බල් එක මේ විදිහට තමයි සාමාන්‍යයෙන් මම නිකන් යන්නේ මෙතන views ඉස්සර views වල මෙහෙම තමයි type එක මම කිව්වා type C කියන්නේ මොකක්ද? ධාරාවෙන් 5ක් 10ක් ගුණයක් අතර ක්ෂණික කාලයකදී වරොත්තු දෙන්න තමයි මේ type C එක. ඉස්සරහට අපි මුළු MCB එකම ගැන හොඳ වීඩියෝ එකකින් කතා කරමු. ඊට පස්සේ අපි මෙතන මේ තියෙන විදිහට MCB එක ගැන ඔයගොල්ලන්ට ලොකු අයිඩියා එකක් ලැබෙන්නේ නැති